I don't wanna fight you. You don't wanna know if I feel alright. I don't wanna just forgive you, I just wanna be fine. I've been waiting for a sign to සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ටෙක් ෂෝ නව් එකකින් ගෙන එන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරගන්න. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා මම මුලින් play කළා වගේ වීඩියෝ එකක් කොහොමද ඔයත් ගොඩක් ලේසියෙන්ම හදාගන්නේ කියලා. ඔයාලට මේකට වැඩි වෙලාවක් යන්නේ නැහැ. මම අද මේ කියලා දෙන විදිහටම මේ වීඩියෝ එක හදාගන්න. අපි එහෙනම් වැඩි වෙලා නැතුව ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මේකට ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ Play Store app එක open කරගෙන Play Store app එකේ capcut කියලා ඔයාලා type කරලා මේක search කරගෙන මෙන්න මේ වගේ app එකක් එයි. මේ app එක ඔයාගේ phone එකට download කරගන්න. එහෙම download කරගත්තට පස්සේ මේ app එක මේ විදිහට open කරගන්න. ඒ විදිහට open කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මොනවා හරි allow කරන්න ඉල්ලුවොත් ඒවා දෙන්න. එහෙම දීලා මේ app එකෙන් ඔයාලා අයින් වෙන්න. එහෙම අයින් වුණාට පස්සේ මම පහළ description එකේ ඔයාලට link එකක් දාලා ඇති. මෙන්න මේ වගේ. ඒ වගේම comment box එකේ පළවෙනි comment එකේ මේ link එකම ඇති. ඔයාලා කරන්න ඕනේ මේ link එක උඩ එකපාරක් touch කරගන්න එක. මම මෙන්න මේ විදිහට මේ link එක උඩ එකපාරක් touch කරගන්නවා. එහෙම දුන්නාට පස්සේ දැන් ඔයාලව මේ වගේ තැනකට එයි. මෙතනට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා open capcut කියලා එකක්. මෙන්න මේක උඩ එකපාරක් touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ වීඩියෝ එකක් මෙතනින් play වෙයි. මෙතන ඇති use template කියලා. මෙන්න මේ වගේ එකක්. ඔයාලා ඒක උඩත් එකපාරක් touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ මෙතනින් එයි මෙන්න මේ වගේ photos videos all කියලා එකක්. ඔයාලා මෙන්න මෙතනින් කරන්න ඕනේ මේ photos කියන එක උඩ එකපාරක් touch කරගන්න එක. ඒක touch කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට හදා ගන්න ඕනේ ඔයාගේ photos ටික select කරගන්න. මම මෙන්න මේ විදිහට photos ටිකක් මේකට select කරගන්නවා. මෙන්න මේ විදිහට. I don't wanna see you. I don't wanna hear you tonight. I don't wanna fight. එහෙම select කරගත්තට පස්සේ මෙතනින් එයි මෙන්න මේ වගේ next කියලා එකක්. ඔයා අන්න ඒකත් touch කරගන්න. ඒක touch කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට මේ වීඩියෝ එක ඔයාට බලා ගන්න පුළුවන් නිකම්ම. ඒ කියන්නේ ඔටෝම මේක හැදිලා තියෙනවා. ඉතින් මේ විදිහට හදාගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන ඇති export කියලා එකක්. ඒ වගේම තමයි ඔයාට මේ capcut app එකේ logo එක එන්න පුළුවන්. එහෙම වුණොත් මොකද්ද කරන්න ඕනි කියලා මම ඔයාලට දැන් කියලා දෙන්නම්. මම මෙන්න මේ විදිහට මේ export කියන එක දෙනවා. මේ export කියන එක දුන්නට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් export without watermark export කියලා දෙකක් මෙතනින් එනවා. මෙතනින් export without watermark කියන එක උඩ එකපාරක් මෙන්න මේ විදිහට touch කරගන්න. එහෙම touch කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් මේක ඔයාගේ phone එකට export වෙනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, comment කරන්න, යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් සියලුම දෙනාටම සුබ දවසක්. මේ වගේ වැදගත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. I don't wanna fight you. You don't wanna know if I feel alright. I don't wanna just forgive you, I just wanna be fine. I've been waiting for a sign to light up.